යෝ බොයිස්, ඉතින් අදත් තව නෙතා 100k YouTube channel එකෙන් තවත් සුපිරි වීඩියෝ එකක් අද ගෙනාවේ. ඉතින් මගේ ඇකවුන්ට් එකේ රිවිව් එක. වීඩියෝ එකක් නෑ, ඒ හින්දා ඉතින් මේ වීඩියෝ එක ගෙනාවේ. සුල්තාන් හැක් කරලා තියෙන ඒවා නම් ඉතින් මේවා නෑ. අපි යන් ප්‍රොෆයිල් එක පැත්තට. ප්‍රොෆයිල් එක පැත්තට ගියාම ඉතින් ඔහොම තමයි බලන්න තියෙන්නේ. ඉතින් ඔහොම අනිත් පැත්තට ගිහින් බලමු. ඔන්න ඔහොම ඉතින් දාගෙන දාගෙන තියෙනවා ෂේප් එකේ. අපි යන් ඉතින් දැන් කිට් පැත්තට. කිට් පැත්තට ගියාම ඉතින් ඔන්න ඔහොම තියෙනවා. නරුටෝ එක තියෙනවා, බූයා පාස් එක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, BTS එක තියෙනවා, එලයිට් පාස් එක එකක් ඕවා, ගෝල්ඩ් රොයල් ඕවා තියෙන්නේ. මේවට ඉතින් වැඩක් නෑ, දාගෙන දාගෙන යන් ඉක්මනට. මේවා ගෝල්ඩ් රොයල් ඒවට ආපු ඒවා ඉතින්. අපි ඉතින් ෆුල් බණ්ඩල් පැත්තට අපේ ටුන් ටුන් සහෝර් ඉන්නවා ඉතින්. අපි යන් ඉතින් හෙඩ් පැත්තට. හෙඩ් පැත්තේ ඉතින් ඔහොම ඔහොම දාගෙන යන් වැඩක් නෑ ඉතින්. වැඩි දේවල් නෑ හෙඩ් පැත්තේ ඔහොම ඔහොම දාගෙන දාගෙන යන් දාගෙන යන්. වැඩි නෑ. ඊට පස්සේ අපි යන් ඉතින් මූණු පැත්තට. මූණු පැත්තේ ඉතින් දාගෙන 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 යන්. දාගෙන දාගෙන යන්. ඔන්න අපේ මේක තියෙනවා, අපේ මොකද්ද ලී මොකද්ද කියන්නේ ලීයනේ. පෙට්ටිය සෝරි. මාස් පැත්තට ගියාම ඉතින් ඔහොම තියෙන්නේ. කිට් පැත්තට යන් දාගෙන දාගෙන යන් ඉතින් වැඩක් නෑ. වීඩියෝ එක දික් වෙනවා, ඒකයි ඉක්මනට ඉක්මනට යවන්නේ. එක එක දාග දා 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 හිටියොත් ඉතින් වීඩියෝ එක ගොඩක් දික් වෙනවා. මේවා නම් අර හෙරොයික් ගැහුවම හම්බ වෙන ඒවා. නමුත් අර ඉස්සර සීසන් වල හෙරොයික් ගැහුවම හම්බ වෙන කිටුත් තියෙනවා. ඔහොම තව යටනේ. ඉක්මනට ඉක්මනට යන්න. දාගෙන. ඔන්න ඔය කිට් එක තියෙනවා. ෆ්‍රී දීපු ටික. ඔන්න ඕවා තමයි අර ඉස්සර කාලේ අර ගෝල්ඩ් ඒවට හම්බ වෙච්ච නේ. ඒවා ටික තියෙනවා. ඊට පස්සේ කලිසම් පැත්තේ ඔහොම යනවා. ඉමෝට් පැත්තට ගියාම නරුටෝ ඉමෝට් දෙකම තියෙනවා. නරුටෝ ඉමෝට් දෙක. ඊට පස්සේ අපේ කොඩිය ගහන ඉමෝට් එක තියෙනවා. අපේ ලැට් මල්ලිගේ ඉමෝට් එක තියෙනවා. ඕක ඕවා තියෙනවා. පස්ස පෙන්නන ඉමෝට් එක තියෙනවා. ඩිෆ් ගහන එක තියෙනවා. උඩ පයින් එක තියෙනවා. ඊට පස්සේ බූයා පාස් එකේ ප්‍රයිම් එකේ තියෙනවා. ඔය ටික නම් වැඩක් නෑ නිකන් දීපු ටිකක්. ඊට පස්සේ අපි මේ පැත්තට ගියාම ඔහොම ඔහොම ගියාම කලෙක්ෂන් එක පැත්තට ගියාම ඉතින් බෑක් පැක් ටික ඉතින් ඔහොම තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි යන් ලූට් බොක්ස් පැත්තට. මේ ටිකේ ලූට් බොක්ස් පැත්තට ගියාම ඉතින් loot box, sorry loot box නෙමෙයි මොනවාද අර යන එක. ඒ පැත්තට ගියාම ඉතින් ඔහොම ඔහොම තමයි තියෙන්නේ. ඕකේ නම් ඉතින් වැඩි දේවල් නෑ, ඔය ටික ඉතින් තියෙනවනේ. ලූට් බොක්ස් පැත්තට ගියාම ඉතින් ඔහොමම තමයි තියෙන්නේ. වෙහිකල් පැත්තට ගියාම ඉතින් ලැම්බෝගිනි දෙකම තියෙනවා ඉතින්. ඒ පට්ට වාසි ලැම්බෝගිනි දෙකක් තියෙනවා. ඔන්න ඔහොම ඉතින් තියෙනවා. මේ තියෙනවා ඉතින්. ටක් තියෙනවා, වාහන තියෙනවා, ජීප් තියෙනවා, යූරික් දානවානේ. ඔව් පැත්තට ගියාම නම් ඉතින් මොකුත් නෑ බලන්න දෙයක් ඉතින්. ගන් ස්කින් පැත්තට යන් ඉතින් අපි ගන් ස්කින් එක ෆුල් පැත්තට යන්. ඔහොම ඔහොම යන්. අපි එක එක දාලා යන්නේ. අපි එක එක දදා යන්. වැඩි නම් දාන්න වෙන්නේ නෑ. ටි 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 ටික ඔහොම යනවා. ඔහොම ගියාම තොම්සන් එක ඒවෝ තියෙනවා. මෙන්න මේක පර්මනන්ට් හම්බුණා. ඊට පස්සේ ඔතන නම් මොකුත් නෑ. මේ ඕවා තියෙන්නේ. ෆිස්ට් එක පැත්තට ගියාම ඉතින් ෆිස්ට් එක නම් තියෙනවා. ග්ලූ වෝල් පැත්තට ගියාම ඉතින් ග්‍රෙනේඩ් ග්ලූ වෝල් පැත්තට ගියාම ඔහොම තමයි තියෙන්නේ ඉතින්. ඔය ටික ඉක්මනට ඉක්මනට දාගෙන යන්න. ඔත පැත්තේ ඉතින් මොකුත් නෑ. ඊට පස්සේ අපි යමු මන්ත්ලි මෙම්බර්ෂිප් වීක්ලි තියෙන ටිකට. ඔන්න ඔහොම ඔහොම දවස් ටිකකට ක්ලේම් වෙන්න තියෙනවා. ඕගොල්ලන්ට අපේ ගිල්ඩ් එකට එන්න පුළුවන්. ගිල්ඩ් එකේ වැඩිම ග්ලූ එක ගහන කොල්ලෝ දෙන්නෙක් තෝරලා වීක්ලි දෙකක් දෙනවා. දැන් වීඩියෝ එක ඉවරයි. මේ වීඩියෝ එකෙත් අපි වීක්ලි මෙම්බර්ෂිප් දෙකක් දෙනවා. කමෙන්ට් එකක් දාලා වැඩිම ලයික් ගන්න තියෙන්නේ. පොඩින් පොඩි දේ කමෙන්ට් එකක් දාලා වැඩිම ලයික් ගන්න..